අයිබන් කියලා පිළිගන්නවා ඔයාලව ආදරෙන් අපේ Simplify X YouTube channel එකට. අද අපි කතා කරන්න තීරණය කරේ Excel වල තියෙන count functions ගැන. count කියන එකට වචනෙම ඇහෙනකොට ඔයාලා දන්නවනේ මොන හරි දෙයක් ගණන් කරන එක කියලා කරන්නේ. ඒතර ඔය වගේ දේවල් count කරන්න පුළුවන්, විවිධාකාර දේවල් count කරන්න පුළුවන් විවිධ ක්‍රමවලට Excel එකේ අපිට functions දීලා තියෙනවා. මම අද කතා කරනවා count වල තියෙන functions පහක් ගැන. ඉතින් මේ පහ ගැනම මම සවිස්තරාත්මකව පැහැදිලි කිරීමක් සමහර ඒවාට ප්‍රායෝගික උදාහරණත් එක්ක පැහැදිලි කරනවා. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවොත් හොඳ අවබෝධයක් count functions ගැන ඔයාලට ලැබෙයි කියලා. right. අපි එන වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යන්න. ඒතර count කියලා ගත්තොත් මුලින්ම තියෙන සරලම count කියන වචනේ තියෙන function එක. ඒකෙදි ඔයාලට Excel වලින් කරලා දෙන්නේ count function එක ඇතුළට දෙන cell range එකේ තියෙන numbers වල count එකක් අරන් දෙන එක. right. අපි දැන් බලමු මෙන්න මෙතන බලමුකෝ මේ තියෙන වැඩි. මෙතන තියෙන මේ cell range එකේ තියෙනවා ඉලක්කම් ටිකක් ගහලා සමහර ඒවා ඉලක්කම් නැහැ. සමහර තැන්වල ඉලක්කම් තියෙනවා. right. මට ඕන මේ cell A1 ඉඳන් A10 වෙනකම් කොච්චරක් ඉලක්කම් තියෙනවද කියලා බලන්න. මට අවශ්‍ය range එක මම පොඩි highlight කිරීමක් කරනවා. මෙන්න මේ range එකේ කොච්චරක් numbers තියෙනවද කියලා බලන්න. right. ඒකට මම කරන්නේ equals count count type කරපු ගමන්ම ඔයාට එනවා functions ටිකේ අර auto complete එක එනවා. ඒක අවුලක් නෑ. ඒක accept කරන් tab එක press කරන්න count. right. දැන් ඔයා කරන්න ඕන මේක ඇතුළට argument එක දෙනවා. argument එක කියන්නේ මේ bracket එක ඇතුළට දාන්න ඕන. ඒ කියන්නේ cell range එක කලින් කිව්වා වගේ. මෙන්න මේ ටික තමයි range එක මගේ. මේ ටික දීලා brackets close කරලා enter කරන්න 6 කියලා එනවා. හරිනේ. මෙතන 3යි මෙතන 3යි 6යි. මේකෙදි තියෙන වැදගත් දේ තමයි strings. ඒ කියන්නේ characters. අකුරු මෙයා මේ count කරන්නේ නැහැ. ඒ කියන්නේ දැන් මම මෙතන A කියලා type කරොත් ඒත් 6ම තමයි. හැබැයි මම මෙතන 5 ඉලක්කම ගැහුවොත් 7 වෙනවා. දැක්කද? අකුරු type කරන්නේ අකුරු මම හිතන්නේ සලකුණුත් එයා count කරන්නේ. එයා count කරන්නේ numbers විතරයි. right? එහෙනම් මම හිතනවා ඒක පැහැදිලි ඇති කියලා. ඒක තමයි සරලම function එක. ඊළඟට අපිට තියෙනවා count A කියලා function එකක්. count function එකේ තිබ්බ එකම අවුල තමයි එයා ඉලක්කම් විතරයිනේ count කරන්නේ. numbers only, characters, letters, symbols මොකොත් count කරන්නේ නැහැ එයා. අපිට Excel වලට ඒ ප්‍රශ්නේ මගහරවා ගන්න function එකක් දෙලා තියෙනවා count A කියලා. count A එකෙන් කරන්නේ අපි දෙන cell range එක ඇතුළේ තියෙන අකුරු වල කියන්නේ වචන වෙන්න පුළුවන්, තනි අකුරක් වෙන්න පුළුවන්. ඒවයි count එක දෙනවා. cells කීයක text හරි මොනවා හරි තියෙනවද කියලා. දැන් මම කරන්නේ මෙතන equals ගාලා count A. count A මට මේ suggestion එක එනවා tab press කරලා ඒක accept කරන්න. මම දෙනවා මෙන්න මේ range එක. A1 to A12. right. දීලා brackets close කරලා enter කරනවා. 5 කියලා මම කලින් වගේ මෙන්න මේ range එක පොඩ්ඩක් highlight කරනම් ඒතර පැහැදිලි හින්දා. දැන් මෙතන 4යි මේ cells 4ක තියෙන අකුරු මෙතන එක cell එකක තියෙනවා. අන්න 5 කියලා ඇවිල්ලා තියෙනවා ලස්සනට. දැක්කනේ? බලමු අපි symbols දුන්නොත් එයා එක ගන්නවද කියලා. symbols උත් ගන්නවා. ඒතර symbols සහ අකුරු තියෙනවා නම් Excel වල ඒවා count කරන්න ඕන නම් ඔයාට අවශ්‍ය වෙන්නේ count A කියන function එක. right? අපි යන් ඊළඟට අනිත් function එකට. මේකත් ගොඩක් interesting function එකක්. ඒක අපි ඉන්නේ count blank. count blank එකෙන් කියන්නේ දැන් ඔයාලට මතකයි count එකෙන් කරන්නේ ඒ දෙන cell range එක ඇතුළේ තියෙන numbers වල count එකක් දෙන එක. count A එකෙන් කරන්නේ cell range එකේ තියෙන text සහ මොනවා හරි symbols තියෙනවා නම් ඒවයි count එකක් දෙන එක. count blank එකෙන් කරන්නේ අපි දැන් මෙතන දෙනවනේ count blank එකට range එකක්. ඔන්න range එක ඇතුළේ තියෙන his cells කීයක් තියෙනවද කියලා එයා අපිට කියනවා. එතකොට blank his කියන්නේ blank කියන එකනේ. blanks count කරන එක තමයි count blank එකෙන් කරන්නේ. මම ඒකටත් මෙන්න මේ range එක පාවිච්චි කරනවා. මෙතන මම මේක highlight කරගන්නම්. highlight කරලා මට මේ range එකේ කොච්චරක් blank cells තියෙනවද කියලා බලා ගන්න ඕන. ඒකට මම කරන්නේ count blank ගහපු ගමන් එනවා මට suggestion එක. මම ඒක accept කරනවා. ඒතලා range එක දෙන්න ඕන. මම range එක වෙන මේ range එක දෙනවා. දුන්නාම enter කරන්න 2 කියලා එනවා. 2 කියලා ආවේ කොහොමද? මේකයි විතරයි මේ range එකේ blank cells තියෙන්නේ. මම ඕනනම් මෙතනත් මොකක් හරි ඉලක්කම type කරොත් ටක් ගාලා 1 වෙනවා. ඕනනම් මම මේ දෙකම අයින් කරොත් 3 වෙනවා. දැක්කද? count blank එක කියන්නේ හරිම ප්‍රයෝජනවත් function එකක්. ලොකු data set එකක් එක්ක වැඩ කරද්දී ඔයාට මේ function එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. අපි යන් 4 වෙනි function එකට. මේ 4 වෙනි සහ functions දෙක හොඳට අහගන්න. මේ දෙක තමයි ඔයාලට ඇත්තටම වැඩිපුරම ප්‍රයෝජනවත් වෙන්නේ. right? ඒකට මම පොඩි ප්‍රායෝගික උදාහරණයක් අරන් තිනවා. මම අරන් තිනවා අපි සරල මේ ළමයි 5 දෙනෙක් අරගත්තා. ඒගොල්ලෝ advanced levels වලට කරන subject streams තමයි මේ දාලා තියෙන්නේ. දැන් නදුන් කියන එක්කෙනා maths කරන්නේ. සනුදි කියන එක්කෙනා bio කරන්නේ. ඔය වගේ ළමයි 5 දෙනෙක් කරන්
එයාලගේ subject stream තමයි දාලා තියෙන්නේ. මම මේක පැහැදිලි වෙන්න මේ header එකක් දාන්නම්කෝ. නදුන් කියන්නේ name එකනේ ළමයාගේ. මේක subject. AL වල subject එක. දාලා මම මේක bold කරා. මේ ටික අපි දාමු thick border එකක් දාගත්තා. right. හරි. මේක මෙහෙම දාමුකෝ. okay. ඔන්න ඔක තියෙනවා. දැන් මට count කරන්න ඕන මම හිතනකො මම class teacher කෙනෙක් කියලා. මගේ class එකේ bio කරන ළමයි කී දෙනෙක් ඉන්නවද කියලා. දැන් මේ වගේ Excel sheet එකක් තියෙනවා නම් ඒ වැඩේ හරිම පහසුවෙන් count if එකෙන් කරන්න පුළුවන්. count if එකෙන් කරන්නේ count function එකම තමයි. හැබැයි ඔයාලට තව කොන්දේසියක් දෙන්න පුළුවන්. criteria එකක්, condition එකක් දෙන්න පුළුවන්. මෙන්න මේ කොන්දේසිය යටත් ඔයා count කරන්න. සරලවම අන්න ඒක තමයි අපි count if එකෙන් කරන්නේ. දැන් මට ඕන number of students doing biology. මගේ class එකේ නැත්තම් මම principal කෙනෙක් නම් මගේ ඉස්කෝලේ. right? ඉතින් මම කරන්නේ equal count if. count I ගහපු ගමන් එනවා if. count if. මුලින්ම දෙනවා range එක. දැන් මගේ ළමයින්ගේ මට range එක දෙවිදිහකට දෙන්න පුළුවන්. ඕනනම් මට මේ ටික මෙහෙම select කරන්න පුළුවන්. එහෙම නැත්තම් මේ මුළු table එකම select කරන්නත් පුළුවන්. issue එකක් නැහැ. Taman කැමති විදිහකට. කෙසේ හෝ ඒවා වාට ගන්න ඕන මෙන්න මේ B කියන column එකේ තියෙන bio කරන අදාළ ළමයින්ගේ සංඛ්‍යාවනේ. ඒතර B කියන column එක කොහොමද select වෙන්නේ? මේක විතරක් මෙහෙ වැඩකට නැති තැනක select කරොත් එන්නේ නැහැ. හරි? අපි දුන්නු B එක විතරක් select කරා කියලා. right. ඊළඟට දැන් bio කරන කට්ටියනේ. එහෙනම් criteria එක තමයි එකම එකෙන් පස්සේ දෙන්න ඕන. condition එක තමන්ගේ මම දෙනවා මෙහෙම පොඩ්ඩක්. ඔව්. right. පොඩි mistake එකක් හරි. මම දැන් bio. හොඳට මතක තියාගන්න. එහෙම text එකක් type කරද්දි මෙන්න මේ inverted commas කියලා අපි මේවට කියනවා. මේ මෙන්න මේකට මම දන්නේ සිංහලෙන් කියන්නේ මොකක්ද කියලා. මේ මෙන්න මේ marks එක තමයි දෙන්න ඕන. නැති වුණොත් ඔයාට error එකක් එයි. මේක inverted commas ඇතුලේ දාලා bracket එක close කරලා enter කරන්න 3 කියලා ආවා. දැක්කද? bio කරන ළමයි 3 දෙනා ඉන්නේ. දැන් මම මෙතන maths කියලා දැම්ම නම් maths කරන කට්ටිය එනවා. right? ඉතින් ඒ වගේ ඒකෙන් ලස්සන වැඩ ගොඩක් කරන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයාලා කියන්නේ count function එක ආශ්‍රිතව ගොඩක් වැඩ කරන කට්ටිය ඉන්නවා. ඉතින් මේ count if පාවිච්චි කරනනම් හරිම ලේසියි ඔයාලගේ වැඩ කරගන්න. ඊට පස්සේ යනවා count if s කියලා එකට. ඒකටත් මම මේ ප්‍රායෝගික උදාහරණයක් ගන්නවා. මේ ඇත්තටම count if සහ count if s අපි මතක ඇති ඔයාලට කරා sum if s කියලා වීඩියෝස් වගේක්. ඒ ටික බලන්න. ඒ වගේම තමයි වෙනස එකේ අපි ඒවයි ගත්ත එකතුවක් මේකෙද ගන්නෙ ඉලක්කම. කියන්නේ count එකක් ගන්නෙ. right? ඉතින් count if s එකේ කරන්නේ count if එකෙන් කරපු වැඩමයි. හැබැයි ඒකේ conditions දෙක තුනක් evaluate කරන්න පුළුවන්. අපි count if එකේ කරන්න පුළුවන් උනේ එක කොන්දේසියයිනේ. මේ කොන්දේසිය යටත් නම් විතරක් යා ඉලක්කම ඒ count එක දෙනවා. මෙතනදී අපිට කොන්දේසි දෙක තුනක් දෙන්න පුළුවන්. criterias දෙක තුනක් define කරන්න පුළුවන්. ඇත්තටම 100ක් වුණත් define කරන්න පුළුවන්. right? දැන් හිතන්නකෝ මට මෙතන ඕන මම මෙතන අපේ පන්තින ළමයි ගන්න පොඩ්ඩක් වැඩි කරලා එයාලගේ A level වල කරපු subject streams ටිකක් දාලා Z score එකක් දාලා දෙනවා. හරි? දැන් මට ඕන හිතන්න class teacher කියලා. මගේ class එකේ maths කරපු ළමයින්ගේ Z score දෙකට වැඩි කී දෙනෙක් ඉන්නවද කියලා. Z score එක 2.0ට වඩා වැඩි කී දෙනෙක් ඉන්නවද කියලා බලා ගන්න. ඒකට මම කරන්නේ මං ගාව තියෙන function එකක් count if s කියලා. ඒකට count if s එක type කරන්න. ඊට පස්සේ criteria range 1. ඒ කියන්නේ මුලින්ම ඕන condition එක මොකද්ද? maths කරපු ළමයි නේ. එහෙනම් maths කරපු ළමයි ඉන්නේ මෙන්න මේ column එකේ. මම මේ column එක select කරා. criteria 1. මොකද criteria එක maths. එහෙනම් මම මෙතන inverted commas දාලා maths කියලා දැම්මා. okay. ඊළඟ කම එකක් දාලා criteria range 2. දෙවෙනි condition එක මොකද? z score එකනේ. ඒතර z score එක තියෙන range එක මේ ටික. හරි? අන්න ඒ විදිහට හිතන්න. z score එක තියෙන range එක. right? මම පොඩ්ඩක් zoom out කරගන්නම් මේක. පොඩ්ඩක් අපි zoom out කරමු චුට්ටක් නැත්තම් screen එක එළියට යනවා. right? හරි. ආයි ගහමු count if s. count if s මුලින්ම මම දෙන්නේ criteria range 1 එක මේක. ඒකේ maths කරපු කට්ටිය. ඊළඟ criteria range 2 එක z score එක තියෙන. column එක select කරා. ඒකේ මට ඕන මෙන්න මේක හොඳට බලාගෙන z score එක දෙකට වැඩි කට්ටිය. අපි ඒක type කරන්නේ මෙහෙමයි inverted comma එකක් දාලා දෙකට වැඩි වෙන්න එපා. එහෙනම් විශාලයි 2. දාලා bracket එක close කරන්න. දැන් බලන්න 2යි කියලා එනවා. 2යි කියලා ආයේ කොහමද? මෙයා maths කරලා තියෙන මෙයාගේ 2.1යි මෙයා maths කරලා තියෙන 2.8යි මෙයාගේ 1.3යි 1.75යි මේ දෙන්න අදාළ වෙන්නේ නැහැ. අපි මෙයාව 0.5 කියලා කරොත් 1 කියලා එයි. දැක්කද? ඉතින් හරිම ලේසි.
මෙතනදී වැදගත් වෙන දේ තමයි මෙන්න මෙතනදී මෙන්න මේක මෙහෙම දාන්න ඕන ඉන්වර්ටඩ් කමාස් ඇතුලේ. මේක අපි කමාස් නැතුව දැම්මුත් එන්නේ නැහැ උත්තරේ. රයිට්? ඔය එකක් එනවා කියන්නේ ඒක එයා ගන්න නැහැ ඒක. එකක් එනවා විතර there's a problem with this formula. මේක ඕකේ කරත් මෙතන රෙඩ් වෙලා එනවා. එහෙම උත්තරයක් අපිට දෙන්නේ නැති එකකින්ද මෙතන අනිවාර්යයෙන්ම කන්ඩිෂන් එකක් ඉවලුවේට් කරද්දී විශේෂයෙන් මේ කම්පැරිසන් එකක් කරද්දී අපි මේවට කියන කම්පැරිසන් less than greater than equal less than no equal greater than no equal වගේ කම්පැරිසන් එක. එහෙම නැත්නම් not equal කියලා තියෙනවා. ඒ කම්පැරිසන්ස් කරද්දී අනිවාර්යෙන් ඉන්වර්ටඩ් කමාස් පාස් කරන්න ඕන count if s ෆන්ක්ෂන් එකදී. එහෙම කරාට පස්සේ ගාන්ට උත්තරේ එනවා. ඉතින් මේක හරි ලේසි ෆන්ක්ෂන් එක count if s සහ count if කියන ඇත්තටම ඔයාලගේ වැඩ ගොඩක් ලේසි කරන ෆන්ක්ෂන්ස් දෙකක්. මේක ප්‍රැක්ටිස් කරන්න. එතකොට ඔයාලට එදිනෙදා ඔෆිස් එකේදී නැත්නම් තමන්ගේ පර්සනල් වැඩ Excel වලින් කරද්දී හරම ඉක්මනින් සහ පහසුවෙන් වැඩ කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද අපේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් අපේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න ඔයාලගේ යාළුවෝතර එයාලටත් බලා ගන්න. ඒ වගේම අපේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරලා දකුණු පැත්තෙන් තියෙන bell icon එකත් press කරන්න. එතකොට ඔයාලට පුළුවන් අපි වීඩියෝ එකක් upload කරපු ගමන්ම email notification එක කරා දැනගන්න.